හයි යාළුවනේ. ඉතින් ඔයාලට කොහොමද? ගොඩ දවසකින් වීඩියෝ එකක් අරන් ආවා. මේ ටයිම් එකක් තිබ්බේ නැහැ මේ වීඩියෝස් දෙන්න. ඇත්තටම මේ අපි මේ සන්ඩේ එළියට ගියා අපි දෙන්න. ඒ ගියපු වෙලාවේ මේ ගත්ත පොඩි වීඩියෝ ක්ලිප් ටිකක් තමයි ඔයාලට අරන් ආවේ අපි කොහෙද ගියේ කියලා. ඔයාලා ගිහිල්ලා තියෙනවද Cityland Mall එක? ඇත්තටම මේක තියෙන්නේ Global Village එක පිටිපස්සේ. ඉන්න අපිත් එක්ක ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද ඒකේ ලස්සන කියලා. ඉතින් අපි එතෙන්ට ආවා කායක පාක් කරලා මෙතන තමයි එන්ට්‍රන්ස් එක. එහෙම යද්දි මේ විදිහට ලස්සනට ගස් තියෙනවා. හරිම ලස්සනයි මේ එළිය. බලන්නකෝ අහස මේ හරිම මේ එදා වැහිබර දවසක් ගොඩක් වලාකුළු වලින් පිරලා තිබ්බේ. ඉතින් අපි ඇතුළට ගියා. අපිත් එක්ක ඉන්න ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද ඇතුළ කියලා. මුල ටිකේ ඔයාලා දැක්කේ මේ මෝල් එක ඇතුලේ ටුවර් එකක් තමයි මම එක්කන් ගියේ. දැන් මෝල් එක එළියට ආවම තමයි මේ විදිහට තියෙන්නේ මේ බලන බිල්ඩින් හරිම ලස්සනයි එළියට ආවම බිල්ඩින් එක. ඒ වගේම මේ ඒ එළිය ඒක මෙයාලා හදලා තියෙන හැටි හරිම ලස්සනයි. මට ආවේ අර මේ නුවරඑලි වයිබ් එකක්. ඒ කියන්නේ මේ හැමතැනම මල් තියෙනවා හරිම ලස්සනයි මේ ඔයාලත් ඉතින් එන්න. එහෙම කවුරු හරි ඇවිල්ලා තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලා මේක එන්ජොයි කරා නම් මේකට ලයික් එකක් කමෙන්ට් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මම ඔයාලට කියන්නේ එන්න මෙතනට. මෙතන මේ ප්‍රී එන්ට්‍රි. ඒ වගේම මේ මම ඉස්සෙල්ලත් කිව්වා ග්ලෝබල් විලේජ් එක පිටිපස්සේ තමයි ලොකේට් වෙලා තියෙන්නේ. හොයාගන්න හරිම ලේසි. ඔයාලා මම දකින්න තියෙන වීඩියෝ එක ග්ලෝබල් විලේජ් එක පහු කරගෙන ඒ පාරේ පිටිපස්සට වෙන්න තමයි යන්න තියෙන්නේ. හරිම ලස්සනයි. ඒ කියන්නේ වීඩියෝස් ගන්න, ෆොටෝස් ගන්න හරිම ලස්සනයි. අර මං කිව්වා වගේ අර හග්ගල මේ ෆීලින් එකක් තමයි එන්නේ ක්ලයිමේට් එකත් එක්ක. හරිම සීතලයි එදා මේ වහින්න වගේනේ. ඉතින් මේ ඔයාලට වීඩියෝ වලින් පේනවනේ කොහොමද කියලා මේ ලස්සන අර මේ බිල්ඩින් එහෙම හරි ලස්සනයි. ඒවා හදලා තියෙන්නේ හරිම මේ ක්‍රියේටිව් විදිහට.
මෙන්න මේ විදිහට තමයි අපි දෙන්න සන්ඩේ දවස ගත කරේ. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එක එන්ජොයි කරා කියලා. ඉතින් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් thank you for watching. Bye bye.